are listening to Shwa FM 99.9. This is Voice of Sri Lanka, broadcasting in Sinhalese, every Thursday from 10 p.m. to 11 p.m. ආයුබෝවන් සිඩ්නි නගරයේ සිට ගුවනට එක්වන විදුර සිංහල සංග්‍රහය සමගිනුයි ඔබ මේ එක් වී සිටින්නේ. සෑම බ්‍රහස්පතින්දාකම රාත්‍රී 10 සිට 11 දක්වා 99.9 FM තරංගමාලාව ඔස්සේ අන්තර්ජාලයේ www.swrfm.org වෙබ් අඩවිය තුලිනුත් ඔබට සජීවීව විදුර සිංහල සංග්‍රහයට සවන් දිය හැකියි. සිඩ්නි නගරයේ පැවැත්වෙන ප්‍රජා කටයුතු පිළිබඳ තොරතුරු ඔබට ලබාගත හැකි අපගේ වෙබ් අඩවිය තුලින් පිවිසෙන්න www.viduramedia.net. අපගේ පසුගිය වැඩසටහන් වලටත් ප්‍රජා නිවේදන ප්‍රජා කටයුතු වල ඡායාරූප සහ සිඩ්නි කලා නිර්මාණ තොරතුරුත් විදුරු මීඩියා වෙබ් අඩවිය ඔස්සේ ඔබට ලබාගත හැකියි. ඔබගේ ප්‍රජා නිවේදන යොමු කරන්නට අපගේ ඊමේල් ලිපිනය viduramedia@yahoo.com.au. ඔබට විදුරු සිංහල සංග්‍රහය හා එක්වීමට හැකි අපගේ දුරකථන අංකය 0425 272 945 හෝ 0433 330 638. ඔබ ඇතැම් විට බලාපොරොත්තු වන්නට ඇති අද නත්තල් විශේෂාංගයක් තියෙයි කියලා. නත්තල් විශේෂාංග වලින් පිරුණු වැඩසටහනක් කියලා. අපි ලබන සතියේ ක්‍රිෂාන්ත කුමාර පියතුමාවත් සම්බන්ධ කරගෙන සජීවීව කැරොල් ගායනා සමගින් විශේෂ වැඩසටහනක් ගෙනීමට බලාපොරොත්තු වෙන නත්තල වෙනුවෙන් පුංචි නාට්‍යකුත් සූදානම් කරගෙන යනවා. මම හිතන්නේ සාර්ථක වේවි. එහෙම මේ උත්සව සමයයි ඩබල් ඩිමෙරිට්ස් පොයින්ට්ස් ක්‍රමය අද මධ්‍යම රාත්‍රියේ ඉඳලා ජනවාරි 1 වෙනිදා මධ්‍යම රාත්‍රියේ දක්වා නැත්නම් 2 වෙනිදා උදේ වෙනතුරු පැවැත්වෙනවා. ඉතින් විශේෂයෙන්ම හෙට දිනේ හෙට පාසල් අසලින් යනකොට පාසල් ළඟ ඔබ දන්නවා 40යි වේග සීමාව පරිස්සම් ලෙස අපි ඔබට මතක් කරන්නට කැමතියි. නිවාස ණයවලට, බදුවලට, කුලියට, ජීවන වියදමට කියන හැම දෙයකම ඕස්ට්‍රේලියාවේ ආර්ථිකය වැදගත් වෙනවා. ඉතින් මේ ඕස්ට්‍රේලියාවේ ආර්ථිකය පිළිබඳව පුරෝකථනයක් කළ අපේරේදා භාණ්ඩාගාර කටයුතු පාර ජෝ හොකී මහතා. ඉතින් ඒ පිළිබඳවත් අප ඔබව දැනුවත් කරන්න සූදානමින් සිටිනවා. ඔබට කුතුහලයක් මතුවෙන්නටත් ඇති මොකද්ද මේ පපර කියලා. පපර ඉස්සර කරගත්තේ ඇයි කියලා. ඕස්ට්‍රේලියාව අලුබඳුන දිනාගත්තු නිසාම නෙමෙයි මේ පපරේ අපි වාදනය කරන්නේ. විශේෂ හේතුවක් තියෙනවා අද වැඩසටහනට මේ පපරේ සම්බන්ධයි. රැඳී සිටින අපිත් එක්ක වැඩසටහනේදී ඔබට මේ පපරෙත් සමග එන කතන්දරය මොකද්ද කියලා දැනගන්න. ගිය කර්ම විශේෂාංගයට නීතිඥ හිරාන් කුලතිලකත් සූදානම් වෙලා ඉන්න බව ආරංචි වුණා. නමුත් ඊට කලින් අද අපි බලමු ඉතිහාසයේ මොකද වෙලා තියෙන්නේ කියලා. අද දෙසැම්බර් 19 වෙනිදා වසර 2013. 1957 කුඹුරු පනත සම්මත වීම සෝවියට් දේශයේ සමග ප්‍රථම වරට තානාපති සම්බන්ධකම් ඇති කර ගැනීමත් ශ්‍රී ලංකාවේ සිදු වෙලා තියෙන්නේ 1957 අද වගේ දවසක. 1958 ලක්ෂපාන ජල විදුලි යෝජනා ක්‍රමයේ දෙවැනි අදියර විවෘත වෙලා තියෙනවා. දෙවැනි ජනාධිපතිවරණය 1988 පැවතිලා තියෙන්නේ අද වගේ දිනකයි. රාමායන නිකාය ශ්‍රී ලංකාවේ ආරම්භ වෙලා තියෙන්නේ 1864 අද වගේ දවසකයි. ප්‍රවීණ සාහිත්‍යධාරයෙකු වෙච්ච රැපියල් තෙන්නකොන් මහතා ඉපදිලා තියෙන්නේ 1890 අද වගේ දවසකයි. ඒ වගේම හිටපු හමුදාපති සරත් ෆොන්සේකා මහතාගේ උපන්දිනයත් අදරේදී තිබෙනවා. කැලණි විහාරයේ ආගමික වතාවල් වලට ඒ මහතා මේ වෙනුවට සහභාගී වෙන බවයි අපට දැනගන්නට තියෙන්නේ.
පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ ඉගෙනීම සඳහා පැමිණි සිසුවෙකුට නෞකවදය ලබා දීමේ සිද්ධියකට වරද පිළිගත් සිසුන් තිදුණෙකුට සිරදඬුවම් ලබා දී තිබෙන බව වාර්තා වෙනවා. මේ සිසුන් තිදෙනාට බරපතල වැඩ සහිත මාස 6 බැගින් වසර 5කට අත්හිට වූ සිරදඬුවම් ලබා දීමටත් අගතියටපත් වූ සිසුවාට වන්දි ගෙවීමටත් නියෝග කර තිබෙන බවයි තවදුරටත් දක්වා සිටින්නේ. 2011 වසරේ ඔක්තෝබර් 26 27 යන දවස් දෙක තුල හෝ ඒ අතර කාලයේදී විශ්වවිද්‍යාල ඉගෙනීම සඳහා පැමිණි නවක සිසුවෙකුට නවක වදේ දීමත් ඒ අනුසාරයෙන් ලිංගික ක්‍රියාකාරකම් සිදු කිරීම සහ ඒවාට අනුබල ලබා දීම යන කරුණු ඇතුළත් චෝදනා 6ක් මෙම සිතුන් තිදෙනාට එරෙහිව ගොනු කර තිබුණු බවයි මාධ්‍ය තුලින් වාර්තා කර තිබෙන්නේ. ශ්‍රී ලංකා දණ්ඩ නීති සංග්‍රහය සහ නෞක වදේ වැළැක්වීමේ පනත යටතේ අදාළ සිතුන්ට දඬුවම් නියම කළ බවයි එම තීන්දුව ප්‍රකාශ කරුවෙන් මහා අධිකරණ විනිශ්චයවරයා ප්‍රකාශ කර සිටියේ. පාරිභෝගික අධිකරණයෙන් මගින් ඊයේ දිවයින පුරා හෝටල් විවිධ අවන්හල් වලින් ඒ වගේම ආහාර පිසීමට යොදා ගන්නා රසකාරකයන් තොග වශයෙන් අලෙවි කරන ගෙන්වා බෙදාහරින ස්ථාන වලින් ආහාර පිසීමට යොදා ගන්නා රසකාරක සාම්පල 233ක් ලබාගෙන තියෙනවා. මේ ලබාගත්තු රසකාරක සාම්පල පරීක්ෂාව සඳහා ඉදිරියේදී සුදුසු පරීක්ෂණාගාර වෙත යැවීමටත් ඒ වාර්තා ඉක්මනින් ලබා ගැනීමට නියමිතයි. ආහාර පිසීමේදී භාවිතා කරන විවිධ රසකාරකයන් නිසා ශරීරයේ අසාත්මිකතාවයන් සහ විවිධ අපහසුතාවයන් ඇති වන බවට පාරිභෝගික අධිකාරිය වෙත ලැබුණු පැමිණිලි පිළිබඳව සැලකිල්ලටගෙන දිවෙන පුරා ඇති හෝටල් විවිධ අවන්හල් තොග වශයෙන් අලෙවි කරන හා ගෙන්වා බෙදාහරින ස්ථාන වලින් මේ සාම්පල් ලබාගත් බවයි පාරිභෝගික අධිකාරියේ වැටලීම් ඒකකය පවසන්නේ. එක්සත් ජාතික පක්ෂයේ පළාත් සභා නගර සභා සහ ප්‍රාදේශීය සභා මාත්‍යවරුන් ඇතුළු 29 දෙනෙකුගේ අත්හිටුවන ලද විනය පරීක්ෂණ වහාම ක්‍රියාත්මක වන යලි ආරම්භ කිරීමට එම පක්ෂයේ නායකත්ව මණ්ඩලය තීරණය කර තිබෙන බවට වාර්තා වෙනවා. මෙම විනය පරීක්ෂණ කඩකිරීමෙන් අවසන් කර වැරදි කරුවන් බවට පත්වන සියලු දෙනා කෘත්‍යාධිකාරී මණ්ඩලයේ උපදේශ මත පක්ෂයෙන් ඉවත් කරන බව නායකත්ව මණ්ඩලයේ ප්‍රකාශකයෙක් පවසා සිටියා. මන්ත්‍රීවරුන්ට අමතරව ආසන සංවිධායකවරුන් කීප දෙනෙකුට එරෙහිවද විනය පරීක්ෂණ පැවැත්වෙන බව එම ප්‍රකාශකයා තවදුරටත් දක්වා සිටියා. විනය පරීක්ෂණ පැවැත්වෙන සියලු දෙනාටම පොදු සමාවදී ඔවුන්ගේ විනය පරීක්ෂණ අත්විඳීමට නායකත්ව මණ්ඩලය මීට ඉහත තීරණය කර තිබුණත් ඔවුන් දිගින් දිගටම පක්ෂයේ ඉදිරි ගමනට හානි කර ආකාරයේ ක්‍රියාවල නිරත වෙන නිසා මෙම පරීක්ෂණ යලි ආරම්භ කරන බවයි තීරණය කොට සිටින්නේ. පක්ෂ පිරිසිදු කිරීම මීදිනවල කතා කරද්දී පක්ෂයේ උපදෙස් නොතකා පළාත් පාලන ආයතන කීපයක අයවැය පරාජය කිරීමට ඡන්දය දුන් මන්ත්‍රීවරුන්ට විරුද්ධව දැඩි විනය ක්‍රියාමාර්ගයක් ගැනීමට ඊයේ පෙරවරුවේ රැස් වූ එක්සත් ජනතා නිදහස් සන්ධාන විධායක සභාව තීරණය කරලා තියෙනවා. අයවැය පරාජය කිරීමට ඡන්දය දුන් සන්ධාන මන්ත්‍රීවරුන්ගෙන් නිදහසට කරුණු විමසා වැරදි කරන වන මන්ත්‍රීවරුන් පක්ෂයෙන් නිරපා හැරීමට මෙහිදී තීරණය වෙලා තියෙන බවයි දැනගන්නට තියෙන්නේ. දෙවන වරටත් අයවැය පරාජයට පත් වූ පළාත් පාලන ආයතන සඳහා අදාළ ආසන සංවිධායකවරුන් හා එම පළාත් පාලන ආයතනවල ආණ්ඩු පක්ෂ මන්ත්‍රී කණ්ඩායම් සමග සාකච්ඡා කර ආයවැයට පක්ෂව ඡන්දය දී ඇති මන්ත්‍රීවරුන්ගෙන් කෙනෙකු සභාපති ධුරයට පත් කිරීමටත් මෙහිදී තීරණය වෙලා තියෙනවා. පාර්ලිමේන්තු වාද විවාද සජීවී විකාශනය කිරීම පිළිබඳව ඊයේ 18 වෙනිදා රැස් වූ එක්සත් ජනතා නිදහස් සන්ධාන විධායක සභාවේ අවධානය යොමු තිබෙන බවට වාර්තා වෙනවා. ඇතැම් මන්ත්‍රීවරුන් පාර්ලිමේන්තු වාද විවාදවලදී කරන අපහාස චරිත ඝාතන පවා සජීවීව විකාශනය කරන බැවින් මෙවැනි ප්‍රකාශ ඉවත් කර විකාශනය කිරීම පිළිබඳව මෙහිදී අදහස් ඉදිරිපත් වූ බවයි අප වෙත වාර්තා වෙන්නේ. පසුගියදා දුර්ලභ ගණයේ ඇලි කැස්බෑවකු කැස්බෑ සංරක්ෂණ මධ්‍යස්ථානයකදී සිට අතුරුදහන්ව සිටින බව සඳහන්. කැස්බෑ සංරක්ෂණ මධ්‍යස්ථානයේ සිටින සුදු කැස්බෑවක සොරකම් කිරීමේ උත්සාහයක් පවතින බවත් මේ අතර වාර්තා වෙනවා. ඊයේ සම්පත් සංරක්ෂණ අමාත්‍ය විජිත් මුනි සොයිසා මහතා කියා සිටියේ කැස්බෑවා සෙවීම සඳහා ජාත්‍යන්තර පොලිසියේ සහාය ලබා ගන්නා බවයි. පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී අජිත් රෝහණ මහතා පැවසුවේ ජාත්‍යන්තර පොලිසියේ සහාය ලබාගත හැක්කේ ත්‍රස්තවාදී මත්ද්‍රව්‍ය ජාවාරම් හෝ සංවිධානාත්මක අපරාධ සම්බන්ධ සිද්ධීන් වලට පමණක් බවයි. කෙසේ වෙතත් මේ කැස්බෑවා මේ වන විට රටින් පිටත් කොට ඇතැයි අමාත්‍යවරයා ප්‍රකාශ කොට තිබුණා. කැස්බෑවන් පිළිබඳව තොරතුරු එසේ වාර්තා වෙනුවට ලෝක උරුමයන් වන සිංහරාජ වනාන්තරයේ සිටින සතුන් අල්ලා ලක්ෂ ගණන් මුදල් වලට විකුණන ජාවාරමක් සිංහරාජයේ අවට ගම්මානවල ක්‍රියාත්මක වෙන බවත් ප්‍රදේශවාසීන් පවසා සිටිනවා. මේ ජාවාරම සඳහා ශ්‍රී ලංකාවේ විවිධ ප්‍රදේශවලින් පුජ්‍යලයන් පැමිණෙන බවත් ඉතා රහසිගත කණ්ඩායමක් විසින් මෙම සතුන් අල්ලා පුජ්‍යලයන්ට ලබා දී ලක්ෂ ගණන් මුදල් උපයා ගන්නා බවත් ප්‍රදේශවාසීන් සඳහන් කර සිටිනවා. කිරි ඉබ්බන්, කබර හූනන්, කටුසු වර්ග ඉතා ඉහළ මිල ගණන් වලට මිලදී
මිලදී ගැනීමට මෙම ජාවාරම්කරුවන් පෙළඹී ඇති බවයි ප්‍රදේශවාසීන් දක්වා සිටින්නේ. හොඳයි අපේ ගීයක අරුම වැඩසටහන සඳහා දුරකථනය ඔස්සේ අපි සජීවීව සම්බන්ධ කරගන්නවා හිරාන් නීතිඥ හිරාන් කුලතිලක. ආයුබෝවන් හිරාන්. ආයුබෝවන් සුජීව උපුල් මම මැදිරියට එනකොට මම දැක්කා මේ හරි ලස්සනට හඳ පායලා තියෙනවා. මට හිතුණා මේ ඒ හඳ ගැන මතකයක් එක්කම මට මේ මගේ මතකයට ආපු ගීතයක් තමයි මේ අද මම මේ තෝරාගත්තේ මේ හදිස්සියේ මේ ගීයක අරුම වැඩසටහනට. ඉතින් අද මා තෝරාගත් ගීතය අතුල හා සමිතා ගායන මේ සඳ තරුමල් මට දන් දුන් කියන ගීතය. මෙහි විශේෂත්වය වන්නේ පොප් අනුකරණ වාදයේ ගිලී සිටින අතුල අධිකාරී නැමැති ඒ දක්ෂ ගායන ශිල්පියා ඉන් මිදි ගායනා කොට ඇති අති රමණීය වූත් කරන රසායන වූත් තනුවක් ඇති විරල ගීතයක් ගී කීපය අතරින් එකක් මෙම ගීතේ වීම තමයි ඒකතරම හේතුව. මෙම ගීතේ තනුව නිර්මාණය කොට ඇත්තේ අප අතර සිටින ප්‍රතිභාපූර්ණ සංගීතවේදියෙක් වන ආචාර්ය රෝහණ වීරසිංහයන්. ඔහු මේ ගීතයට පාදක කොට ඇත්තේ අති මధుර හින්දුස්ථානි රාගයක් වන කාෆි මේලගත කාෆි නැමැති රාගය. මේ තාලය ගැන කියනවා නම් එය කෙහෙරවා නැමැති හින්දුස්ථානි තාලපදයේ තියෙන මාත්‍රා 8කින් යුක්ත වූ තාලයක්. මේ කර්ණාටක සංගීතයේ කරහර ප්‍රියා නමින් හැඳින්වෙනවා. ඒ වගේම බටහිර සංගීතයට අනුව අපි කියනවා 2/4 රිද්ම් කියලා. සිංහල තාල පද්ධතියට අනුව සුළු තනිතට. ඊට බටහිර සංගීත පද්ධතියේ D minor scale එමත් නැත්නම් D minor කියන ස්වර සංගතිය පාදක කොට ගන්නවා. සඳ තරුමල් මට දන් දුන් මගේ රුසිරු නුඹ අරගන්. හිරු තෙදවන් මට දන් දුන් මගේ ඔටුනු ඔබ ලාගන්. දායාද එයයි අප දෝනිට අප දෙන්නාගේ. ගීතේ රචනා කොට ඇත්තේ අප කවුරුත් හොඳින් දන්නා යතිවරයෙකු වන පූජ්‍ය රඹුකන සිද්ධාර්ථ හිමිපාණන්. දියණියක් ලොවට බිහිවීම අතිශය සුන්දර අවස්ථාවක් අපේ ජීවිතවල. මට දියණියන් දෙදෙනෙක් ඉන්නවා. පෙරදිග සංස්කෘතිය අනුව දියණියක් විවාහ ප්‍රාප්ත වන අවස්ථාවේදී දායාදයක් එහෙම නැත්නම් අපි කියනවා දෑවැද්දක් දෙන එක අපේ සංස්කෘතික ලක්ෂණයක්. අප දන්නවා යසෝදරාව රාහුල පුතුට සිය පියාණන් වූ අප බුදුරජාණන් වහන්සේ වඩින පෙරමඟට ගොස් දායාදේ ඉල්ලා සිටින කියා යවූ ඒ සංසිද්ධිය. ඉතින් ඒ පාදක කොට ලියවුණු මේ ගීතය දායාදේ යන නිර්වචනය කිරීමට අපේ රඹුක්කන හිමියන් යොදාගන්නේ අපූර්ව උපක්‍රමයක්. මවක යනු රූපශ්‍රිය හා මුදු බවත්, පියකු යනු ගාම්භීරත්වය ගාම්භීර වූත් ඒ වගේම උත්කෘෂ්ඨ වූත් දුර දක්නා නුවණ ඝන දෙවිඳුන් උපමා කොට පළමු පද පෙළ නිර්මාණය කර තිබෙනවා මේදී. ඒ වගේම ස්ත්‍රියක සතු උතුම් ගුණාංගයක් වන ප්‍රතිවෘත්තතාවයේ හා සැබඳි විනීත භාවයත් පෞල් සංගීත සංස්ථාව තුළ එහි ඇති වැදගත්කමත් මේ ගීතය තුළින් මනමින් උල්පා දක්වා තිබෙනවා. ඒ වගේම මිනිසෙක් තුළ අනිවාර්යෙන් පැවතිය යුතු සුන්දර බවත් ඒ වගේම ඇලදොල ගංගාවල පවත්නා වූ සිහිල් වූ සරල වූ සුවදායක බවත් පෙන්වීමට උන්වහන්සේ මේ ගීතය තුළින් උත්සුක වෙනවා. පරිපූර්ණ මනුෂ්‍යත්වයේ මුදලට වඩා බොහෝ අනර්ග බව ඉතා සරල සුගම ආයුධයෙන් ඉදිරිපත් කිරීමට සිද්ධාර්ථ මාහිමිපාණන් දක්වන්නා වූ කවිත්වයේ ඉතා අගය කොට සැලකිය යුතුය. ඒ වගේම සමිතා මුදුන්කොටුව අපි අප අතර සිටිනා වූ සුවිශේෂ ගායන ශිල්පිනියක්. ඒ ගායන ශිල්පිනිය ගීතයට එක් කරන්නා වූ ආලෝකයක් වචනෙන් කියා නිම කළ නොහැකි දායකත්වයක්. ඒ වගේම ගීතයේ අපි අනිත් කොටස් ගැන අපි පොඩ්ඩක් බැලුවොත් ඒ ගීතයේ කියනවා ගණ දෙවඳුන් මට දන් දුන් මගේ නුවණ නුඹ අරගන්. පතිනි මවුන් මට රැක දුන් පතිනි බලය නුඹ අරගන්. ඒ වගේම කියනවා ඇලදොල ගම් මට දන් දුන් හදේ සිසිල නුඹ අරගන්. මේ බලන්න දායාදයක් කියන්නේ අපි මුදලින් අපිට අගය කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. දායාදය කියන්නේ මේ ටැග් දෙන්න උතුම් වූ මනුෂ්‍යත්වයේ නාමයෙන්. ඉතින් අපි ගීතයට සවන් දීලා මේ සුන්දර රාත්‍රිය තවදුරටත් අපි
සුන්දරවත් කරගමු. බොහොම ස්තුතියි හිරාන් මේ වැඩසටහනට සම්බන්ධ වීම පිළිබඳව. ඔබටත් එසේම. එක්දස් නමසයේ අනුවටේ අයවැය අවංකභාවය පිළිබඳ පනතින් ඔස්ට්‍රේලියාවේ අර්ධවාර්ෂික ආර්ථික පුරෝකථනයක් බාණ්ඩාගාර භාර අමාත්‍යවරයා විසින් කළ යුතු වනවා. ජනවාරි මාස අග හෝ වාර්ෂික අයවැය පාර්ලිමේන්තුවට ඉදිරිපත් කොට මාස 6ක් ගතවීමට පෙර මෙම අර්ධවාර්ෂික ආර්ථික පුරෝකථනය සිදු කළ යුතු වනවා. ඒ අනුව
නව රජයේ භාණ්ඩාගාර කටයුතු භාර ජෝහෝකී මහතා පෙරේදා මෙම පුරෝකථනය මාධ්‍ය සංසදයේ හමුවේදී සිදු කළා. In the depths of opposition, I chose to climb my first mountain, Mount Kilimanjaro. At nearly 6 kilometres high, it's the tallest freestanding mountain in the world, and the tallest mountain in Africa. Sure, it's not Mount Everest, but it's much bigger than Mount Kosciuszko, I can assure you. You learn lots of good lessons climbing a mountain. වසර 2013 සිට අයවැය තත්ත්වය උග්‍ර ලෙස පිරිහීමට ලක්ව තිබෙන බවත් ඩොලර් බිලියන 123ක් දක්වා අයවැය පරතරය අනාගතයේදී වර්ධනය විය හැකි බවත් ජෝහෝකී පවසා සිටියා. වසර 2014 දී පමණක් අයවැය පරතරය ඩොලර් බිලියන 47ක් වන බවට තමන් විශ්වාස කරන බවයි ඔහු වැඩිදුරටත් පවසා සිටියේ. මෙය දල ජාතික නිෂ්පාදනයෙන් 3% වනවා. කිසිදු ප්‍රතිකර්මයක් සිදු නොකර දැනට පවතින ක්‍රමවේදයන්ම අනුගමනය කළහොත් මෙම අයවැය හිඟය වසර 2023 වසර 2024 දක්වා කාලයක් දිවයා හැකි බවත් අතිරික්ත අයවැයක් ඉදිරිපත් කළ නොහැකි වනු ඇති බවටත් වන අනාවැකි ජෝහෝකී පළ කළා. නායකවා දමා අතිරික්ත අයවැයක් ඉලක්ක කොටගත් අයවැයක් වසර 2014-2015 අයවැය ප්‍රකාශනයෙන් එළි දැක්වීමට ඇබට් රජය බලාපොරොත්තු වනවා. නව රජය ලෙස තමන් වෙත උරුම වූ ආර්ථික වර්ධනය මන්දගාමී වීම, පසුගිය කම්කරු රජයේ නොවිසඳුණු ආර්ථික ප්‍රශ්න, අයවැය පරතරය මෙසේ වැඩිවීමට ප්‍රධානම හේතු දෙක බවයි ජෝහෝකී මහතා පවසා සිටියේ. බොහෝ සෙයින් ඛනිජ සම්පත් මත යැපෙන ඔස්ට්‍රේලියානු ආර්ථිකය ගෝලීය තත්ත්වයන් හමුවේ මන්දගාමී වීම මගින් රජයට ආදායම් බදු වශයෙන් ලැබෙන ආදායම පහත වැටීමත්, පසුගිය රජයේ ඇස්තමේන්තු පරතරයන් ඇති ව්‍යාපෘති ලෙස එතර අනවසර සරණාගතයින් සඳහා වන රැඳවුම් කඳුරු පවත්වාගෙන යාමත්, ගොන්ස්කී වාර්තාවට අනුව සිසුන් මුල් කරගත් අධ්‍යාපන ප්‍රතිපාදන සැලසීමටත්, නීතිගත නොකරන ලද එහෙත් ප්‍රකාශිත 100ක් පමණ වන බදු අනපන තිබෙන බව පැවසූ ජෝහෝකී මහතා ඒ සඳහා පියවර ගැනීම අනිවාර්ය වී ඇති බවයි මාධ්‍ය සංසදයේදී ප්‍රකාශ කළේ. අර්ධවාර්ෂික අයවැය පුරෝකථනයට රජයේ මැතිවරණ පොරොන්දු ඒ ආකාරයෙන්ම ඉෂ්ට කිරීම සඳහා වන ප්‍රතිපාදනද ඇතුළත්ව තිබෙනවා. මධ්‍යම රජයේ රැකියා 12000ක් කපා හැරීමට ඔවුන් යෝජනා කොට තිබෙනවා. පොරොන්දුව තිබෙනවා. රාජ්‍ය ව්‍යුහය කුඩා කොට නාස්තිය වළක්වා ඵලදායීතාවයෙන් යුතු කාර්යක්ෂම රජයක් පවත්වාගෙන යාමයි මෙම රැකියා කප්පාදුවෙන් ඇබට් රජය බලාපොරොත්තු වන්නේ. අතිරික්ත අයවැයක් කරා යාමේදී ඉලක්ක දෙකක් රජයට තිබෙන බවයි හොකී මහතා පවසන්නේ. ආර්ථික වර්ධනයට අනුබල දීම සඳහා වන ස්ථාවර ආර්ථික ප්‍රතිපත්ති රාමුවක් සැකසීම මගින් වසර 2023-2024 අයවැය වර්ෂයේදී 101ක් වන අතිරික්ත අයවැයක් ඉදිරිපත් කළ හැකි බව මෙම පුරෝකථනයේදී හොකී මහතා පැවසුවා. ඔස්ට්‍රේලියාවේ රැකියා විරහිත ප්‍රතිශතය 6% දක්වා වැඩි වේ හැකි බවටත් ඔහු පුරෝකථනය කළා. ඔස්ට්‍රේලියානු ආර්ථිකයේ පිරිහීම පිළිබඳව පසුගිය රජය පමණක් වගකිව යුතු නැති බවයි විරුද්ධ පක්ෂ නායක බිල් ෂෝටන් පවසා සිටියේ. පසුගිය ගිලාඩ් රජය අතිරික්ත අයවැයක් ඉදිරිපත් කරන කාලවකවානුවේ පැවසීමෙන් ඇදවැටුණු අසීරු තත්ත්වයේ මැනවින් තේරුම්ගත් ටෝනි ඇබට් මහතා අතිරික්ත අයවැයක් ඉදිරිපත් කරන කාලවකවානු හෙළිකිරීමෙන් වැළකුණා. නව ඇබට් රජයේ මැතිවරණ පොරොන්දුවකට අනුව අලුත උපන් දරුවන් රැකබලා ගැනීම වෙනුවෙන් දෙමව්පියනට ලබා දෙන වේතන දීමනා කප්පාදු කළ යුතු බවට විරුද්ධ පක්ෂය හඬ නගද්දී ආබාධිතයන් සඳහා වන පසුගිය රජයේ රක්ෂණ ආවරණ සම්මත යෝජනා කප්පාදු කිරීම පිළිබඳව රජයේ අවධානය යොමු තිබෙනවා. කෙසේ හෝ ජනතාව වෙත ලබා දෙන සහන දීමන කපා හැරීම, බදු වැඩි කිරීම, වියදම් කපා හැරීම හැරුණු විට වෙනත් විකල්පයක් මෙම ආගාදයෙන් රජයට ගොඩ ඒමට නොමැති බව ඉතා පැහැදිලියි. ගොන්ස්කී කොමිසමේ නිර්දේශවලට අනුව පසුගිය මධ්‍යම රජයේ අධ්‍යාපන ප්‍රතිපාදන වෙනුවෙන් වෙන් කිරීම පිළිබඳව සහතිකය එලෙසම ක්‍රියාත්මක කරන බවට පොරොන්දු වූ ඇබට් රජය එම පොරොන්දුව කඩ කිරීමට දැරූ උත්සාහය ප්‍රාන්ත රජයන්ගේ සහ මහ ජනතාවගේ විරෝධය හමුවේ හකුලාගත් බව මේ වන විට රහසක් නොවේ.
මෙවැනිම විරෝධයක් ආබාධිතයන් සඳහා වන රක්ෂණ ආවරණය කප්පාදු කිරීමට උත්සාහ කළහොත් අනාගතයේදී රජයට මුහුණ දීමට සිදුවනු නොඅනුමානයි. ලොව විශාලම ආර්ථික අවපාතයක් එන බවට ප්‍රථම වතාවට ලොවට අනතුරු ඇඟවුයේ වසර 2004 දී එවකට ඔස්ට්‍රේලියානු භාණ්ඩාගාර කටයුතු භාර පීටර් කොස්ටෙලෝ මහතායි. එසේනම් ඔස්ට්‍රේලියාවේ මෙවැනි ආර්ථික පිරිහීමක් අඳුරු යෝගයක් ඇතිවන බව කවුරුත් නොදැන සිටියාද? මේ සඳහා පිළිතුරු ලබා ගැනීමට අප කළ ගවේෂණයේදී අපට හමු වූයේ රොස් ගානෝ නැමැත්තායි. කවුද මේ මහාචාර්ය රොස් ගානෝ? රොස් ගානෝ කවුරුන්දයි මේ හෙළි කරන්නේ? ඔස්ට්‍රේලියානු ගුවන් විදුලියේ රිචඩ් ෆයිඩ්ලර්. I finished high school in the early 1980s, and it's difficult to remember this now, but the widespread feeling was that Australia was failing. There was an awful recession, high unemployment. It was really demoralising. It seemed like the world had changed and our leaders had missed the changes. There were worries that we'd become like Argentina, a rich country that had blown it. Then in the 80s, there was a long period of economic reform, followed by an even worse recession. And after that, the rewards of reform seemed to come through, and we entered the longest stretch of growth in our history. Ross Garnaut was one of the architects of the reform years. He was a key economic advisor to the Hawke government and is a former ambassador to China. He's also the author of the Garnaut Climate Change Review. මෙම අඳුරු ආගාදයට ඔස්ට්‍රේලියානු ආර්ථිකය ගසාගෙන යන බව වසර 2005 දී තමන් පවසා සිටි බවයි රොස් ගානෝ රිචඩ් ෆයිඩ්ලර් හට පවසා සිටියේ. Well, that was the annual dinner of the Economic Society in Canberra, and you have senior people from the Treasury, from the other economic departments. I said that evening that we were in the salad days of economic policy. The short-term capacity of the economy to support increased expenditure was rising more quickly than people's expectations. And in the salad days, bad policy looks good enough and ordinary policy looks celestial. But I said, a lot of these things are temporary. We're getting huge benefits from increased export prices for iron ore and coal because of growth in demand in China. But these commodity booms always come to an end. And when they come to an end, unless we've saved a lot of the extra income we're getting now, then we'll have to live with the dog days. And in the dog days, celestial policy looks pretty ordinary and ordinary policy looks diabolical. And I was looking at my friends who run the Treasury when I was saying that, because they were basking in a glow of acclamation about good policy at that time. Well, I'm afraid that is history, and now we have to make the best of the dog days. කෙසේ හෝ තමන්ගේ බලය රැඳී සිටීමේ ඕමනාව විසින් බිහි කරන මැතිවරණ පොරොන්දු සහ ඒ හරහා ක්‍රියාත්මක වන ව්‍යාපෘති අද ඔස්ට්‍රේලියානු ආර්ථිකය මෙම තත්ත්වය කරා මෙහෙවා තිබෙනවා. කෙවින් රඩ් මහතාගේ සෑම සිසුවෙකුටම පරිගණක ලබා දීමේ අධ්‍යාපන විප්ලවය කිසිදු ඉලක්කයක් සපුරා ගැනීමෙන් තොරව මෙම වසරේ ජූනි 30 වෙනිදා අවසන් වූයේ ලොව අධ්‍යාපන ශ්‍රේණිගත කිරීමේ තවදුරටත් ඔස්ට්‍රේලියාව පහත වැටීමෙන් අනතුරුවයි. පින්ක් බැට් ව්‍යාපෘතිය පිළිබඳව සොයා බැලීමට රාජකීය කොමිසමක් මේ වෙනුවට පත් කොට තිබෙනවා. ඔස්ට්‍රේලියානු ඩොලරයේ පහත වැටෙන තත්ත්වයක් තුලත් ව්‍යාපාර තම ඔස්ට්‍රේලියානු නිෂ්පාදන කටයුතු නවතා සේවකයන් රැකියාවලින් ඉවත් කරමින් සිටිනවා. කලින් කලට යුගයේ තත්ත්වයන් අවශ්‍යතා මත නිෂ්පාදන කෘෂිකර්ම රැකියා වෙළඳපොළ ප්‍රතිව්‍යුහගත වීම නොවැළැක්විය හැක්කක්. ඒ කාර්යය සම්පූර්ණ වන තුරු ආදායමට සරලන වියදමක් පවත්වා ගැනීම තම අරමුණ බවයි පුරෝකථනයේදී ජෝ හොකී මහතා පවසා සිටියේ. රජයේ එම ස්ථාවරය පුද්ගලීන් ලෙසත් පවුලක් ලෙසත් අපට ඍජුවම බලපානවා. ඉතින් අපටත් ආදායමට සරලන වියදමක් සහිතව ජීවත් වෙනවා හැරුණකොට වෙනත් විකල්පයක් ඉතිරිව නැහැ.
මීළඟට අද අප වෙත එවා ඇති නව ගීත නිර්මාණයක්. මෙම ගීත නිර්මාණයේ පද රචනය සහ තනුව දේවගැති ජයතිස්ස එස් ඒලියස්, සංගීත නිර්මාණය සහ අධ්‍යක්ෂණය දිනුජ ප්‍රියංගි ගංගොඩ, ගායනය දීපා ගංගොඩ.
වේලාව රාත්‍රී 10:05 විදුර සිංහල සංග්‍රහය සතියේ ප්‍රවෘත්ති සමගින් සුජිය මුදලිගේ. ශ්‍රී ලංකා රජය 5 වන ශ්‍රේණියේ ශිෂ්‍යත්ව විභාගයේ 2016 දී නවතා දමයි. කැසිනෝ සහ සූදුන මෙතේ මිශ්‍ර ව්‍යාපෘති සඳහා ධනකුවේර ජේම්ස් පැකර්ට අවසර. නව ජාතික හැදුනුපත හරහා මුස්ලිම් වරුන්ට ගැටලුකාරී තත්ත්වයක් උදා වෙන බවට රජයට චෝදනා. ඉන්දිය යුද නෞකා දෙකක් තිරුකුණාමල වරායට සේන්දුවේ. ජාතීන් අතර සංහිඳාව ඇති කිරීමේ වැඩ පිළිවෙල යටතේ මුලතිව් සිසු පිරිසක් කොළඹ සංචාරයක. තියුණු තරගයකින් පසු ශ්‍රී ලංකා ක්‍රිකට් පිළ පාකිස්තානයට පරාජය වෙයි. 5 වන ශ්‍රේණියේ ශිෂ්‍යත්ව විභාගයේ වසර 2016 සිට නොපැවැත්වීමට රජය තීරණය කරයි. අද කොළඹදී පැවති මාධ්‍ය හමුවකදී අධ්‍යාපන අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා මේ බව හෙළිකොට සිටි බවයි දෙරණ මාධ්‍ය ජාලය මීට ස්වල්ප වේලාවකට පෙර වාර්තා කර සිටියේ. 1943 දී CWW කන්නංගර මැතිතුමාගේ සංකල්පයක් අනුව එවකට මාසකට රුපියල් 50කට අඩු ආදායම් ලාභීන්ට උසස් අධ්‍යාපනයේ දොර විවර කිරීම උදෙසා ආරම්භුණු 5 වන වසර අවසාන ශිෂ්‍යත්ව විභාගයේ වසර 2015 දී පැවැත්වේ. ශිෂ්‍යත්ව විභාගයෙන් සමත් වන දරුවනට පසුගිය වසර දක්වා ජනප්‍රිය පාසල් වලට ඇතුළත් වීමට තිබූ අවස්ථාව අධ්‍යාපන අමාත්‍යවරයා අහුරා ඇතැයි මේ අතර නිවේදනයක් නිකුත් කරන ලංකා ගුරු සංගමේ ප්‍රධාන ලේකම් ජෝසප් ස්ටාලින් පවසයි. අධ්‍යාපන අමාත්‍යාංශයේ ඉදිරිපිට කන්නංගර මැතිතුමාගේ පිරුළුවක් ඉදිකොට කන්නංගර චින්තනය පිළිබඳව ව්‍යාජ බස් දොඩමින් මෙවැනි තත්ත්වයක් ඇති කිරීම ජාතික අපරාධයක් බවත් එම නිවේදනයේ සඳහන් වෙයි. ඔස්ට්‍රේලියානු කෝටිපති ව්‍යාපාරික ජේම්ස් පැකර් මහතා ඇතුළු ප්‍රධාන පෙළේ ව්‍යාපාරිකයන් 3 දෙනෙකුට කැසිනෝ සහ සූදු නොමැති මිශ්‍ර ව්‍යාපෘති සඳහා ලක් රජය අවසර දෙයි. මීට අදාළ ගැසට් පත්‍රයේ පෙරේදා ප්‍රකාශයට පත් කළ බවයි ආයෝජන ප්‍රවර්ධන නියෝජ්‍ය අමාත්‍ය ෆයිට්සර් මුස්තාපා මහතා පවසන්නේ. ක්‍රමෝපාය සංවර්ධන පනත යටතේ හෝටලයක් සහ සාප්පු සංකීර්ණයක් ඉදි කිරීම සඳහා ජෝන් කීල්ස් ආයතනයට ඩොලර් මිලියන 600ක්ද ජේම්ස් පැකර් හට ඩොලර් මිලියන 300ක්ද ධම්මික පෙරේරා හට ඩොලර් මිලියන 300ක්ද සඳහා වන බදු සහන රජය ලබා දීමට තීරණය කොට තිබේ. ලංකාවේ විවිධ පාර්ශ්ව වෙතින් කැසිනෝ සහ සූදු ව්‍යාපෘති ආරම්භ නොකරන ලෙසට කළ ඉල්ලීමකට රජය යහපත් ප්‍රතිචාරයක් දක්වමින් මේ එවැනි ව්‍යාපෘති ආරම්භ නොකරන පදනමේ සිට චක්‍රලේඛනය නිකුත් කළ බවද නියෝජ්‍ය අමාත්‍යවරයා ප්‍රකාශ කොට ඇත. ශ්‍රී ලංකාවේ හඳුන්වා දීමට යන නව ඉලෙක්ට්‍රොනික ජාතික හැඳුනුම්පත හරහා මුස්ලිම් ජනතාවට ගැටලුකාරී තත්ත්වයක් රජය විසින් නිර්මාණය කොට ඇතැයි අසාද් සාලි මහතා පවසයි. මධ්‍යම පළාතේ එක්සත් ජාතික පක්ෂ මන්ත්‍රීවරයා මේ බව පවසා සිටියේ ඊයේ සවස පැවති මාධ්‍ය හමුවකදී. කලින් නොතිබූ නීති රීති පනවා නව ජාතික හැඳුනුම්පත නිකුත් කිරීමේ කොන්දේසි ලෙස එම නීති ඉදිරිපත් කිරීමෙන් මුස්ලිම් වරුන් පිළිබඳව රජය දක්වන විරෝධය තහවුරු වුණ බවයි අසාද් සාලි මාධ්‍ය හමුවේදී පැවසුවේ. අලුතෙන් ඉලෙක්ට්‍රොනික ඩෙන්ටි කාඩ් ඉෂුව කරන්න ප්‍රශ්නයක් ඇති වෙලා තියෙනවා. ඒකේ කියනවා අලුතෙන් ඩෙන්ටි කාඩ් එක දෙන්න තොප්පිය දාන්න බෑ. ඉජාබයක් අඳින්න බෑ. එතනදී මෙච්චර කාලයක් තිස්සේ තොප්පිය අඳින මිනිහා තොප්පිය ඇඳලා පින්තූරයක් ගත්තා. ඉජාබ එක ඇඳලා ගත්තා. ඩෙන්ටි කාඩ් මේ වෙනකොටත් මිනිසුන්ගේ අතේ තියෙනවා. දැන් අලුතෙන් නීතියක් ගේන්නලා මුස්ලිම් ජාතියට විරුද්ධව මේ රජයේ ක්‍රියා කරන එක ගැන අපේ කනගාටුව අපි ප්‍රකාශ කරනවා. දිගින් දිගටම මුස්ලිම් ජනතාවට පාර දෙන එක ගැන අපි ජාත්‍යන්තරත් එක්ක ඊට පස්සේ ගියයි අපි සම්බන්ධ වුණා කියලා. සම්බන්ධ වෙන්න වෙනවා. දැන් අද වෙනකොට දෙයිවල මවුන්ට් ක්ලේනියා පල්ලි 3කට ගිහිල්ලා තිනවා පොලිසියෙන්. ගිහිල්ලා කියලා තිනවා වහම ආගමික කටයුතු මෙතන නවත්තන්න කියලා. ඒ කොයිද? අත්තිඩිය කඩවත පාර වෛද්‍ය රෝඩ්. මේ පල්ලි 3ම වහම ආගමික කටයුතු කරන එක නවත්තන්න කියලා පොලිසියෙන් ඉල්ලා හිටිනේ. දැන් මෙතන ලොකුම ප්‍රශ්නේ ඇවිල්ලා. කතා කරනකොට කියන්නේ මෙතන අනවසර ඉදිකිරීම කියලා. මේ රටේ ගොඩනැගිලි කීයක් අනවසර තියෙනවද? ඉන්දීය නාවික යාත්‍රා දෙකක් තිරුකුණාමල වරායට ඊයේ සින්දු බව වාර්තා වෙයි. නිලධාරීන් 10 දෙනෙකු සහ නාවිකයන් 90කගෙන් සමන්විත මීටර 94ක් දිග ඇති විශ්වාස් සහ නිලධාරීන් 5 දෙනෙකු සහ නාවිකයන් 36 දෙනෙකුගෙන් සමන්විත මීටර 50ක් දිග ඇති රාජ් කමාල් යන නෞකා දෙකයි මෙසේ ශ්‍රී ලංකාවට පැමිණ ඇත්තේ. ආරක්ෂක අමාත්‍යාංශ වෙබ් අඩවිය පවසනුයේ ශ්‍රී ලංකාව ඉන්දියාව සහ මාලදිව යන රටවල් ත්‍රිත්වයේ ඒකාබද්ධ යුද අභ්‍යාස සඳහා මෙම ඉන්දීය නාවික යාත්‍රා සහ පිරිස පැමිණි බවයි.
මුලතිව්හි පාසල් සිසුන් පිරිසක් ආරක්ෂක හමුදාවල සංවිධානයෙන් කොළඹ සංචාරය කරයි. ජාතීන් අතර සංහිඳාව ඇති කිරීමේ පියවරක් වශයෙන් ක්‍රියාත්මක වන මෙම වැඩපිළිවෙල යටතේ දෙදින සංචාරයක් සඳහා කොළඹට පැමිණ ඇත්තේ මුලතිව් මහාවිද්‍යාලයේ සහ මුලතිව් විද්‍යානන්ද මහාවිද්‍යාලයේ පාසල් දරුදරියන් ගුරුවරුන් හා දෙමව්පියන් කීප දෙනෙකු වේ. දෙදින තුළ පිරිස කොළඹ කෞතුකාගාරය, ග්‍රහලෝකාගාරය, වරාය, ගාලුමුවදුර සහ තවස්ථාන කීපයක සංචාරයේ යෙදී ඇති අතර පනාගොඩ යුද හමුදා ජනපදයට පැමිණි අවස්ථාවේ යුද හමුදා තූර්යවාදක කණ්ඩායමේ සංදර්ශනයක් සහ සරබ සංදර්ශනයක් නැරඹීමටද ඔවුන්ට අවස්ථාව උදා වී ඇතැයි වාර්තා වේ. තියුණු තරගයකින් පසු එක්දින ශ්‍රී ලංකා ජාතික ක්‍රිකට් කණ්ඩායම පාකිස්තානයට පරාජය වෙයි. ඊයේ සාජාහි ආරම්භී තරඟ 5කින් යුතු එක්දින තරඟාවලියේ පළමු තරඟයේදී පාකිස්තාන කණ්ඩායම මෙසේ ජයග්‍රහණය කොට තිබේ. ප්‍රථමයෙන් පන්දුවට පහර දීම තෝරාගත් පාකිස්තාන කණ්ඩායම පන්දු වාර 50දී කඩලු 5ක් දැවි ලකුණු 322ක ප්‍රබල අභියෝගයක් ශ්‍රී ලංකා පිළට ලබා දී ඇත. පිළිතුරු ඉනිමේදී කඩලු 7ක් දැවි ලකුණු 221ක්ව ශ්‍රී ලංකා පිළ පරාජය හමුවේ සිටියේදී සීකුගේ ප්‍රසන්න සහ පවිත්‍ර සේනානායක විසින් 8 වෙනි කඩුල්ල සඳහා පන්දු 45කදී ලකුණු 87ක් රැස් කිරීමත් සමග ශ්‍රී ලංකා ඉනිම ප්‍රාණවත්ව තිබේ. අවසාන පන්දු ඕවරයේදී ජයග්‍රහණය සඳහා ලකුණු 14ක ඉලක්කයක් හඹා ගියද ශ්‍රී ලංකා පිළට ලබාගත හැකි වැත්තේ කඩලු 2ක් දැවි ලකුණු 3ක් පමණි. ඒ අනුව සියල්ල දැවි ශ්‍රී ලංකා පිළට ලබාගත හැකි වැත්තේ ලකුණු 311ක් පමණි. මේ අනුව තරඟාවලියේ 1-0ක් ලෙසින් පාකිස්තානයේ ඉදිරියෙන් සිටින බව සාජා සිට වාර්තා වෙයි. අද විනිමය අනුපාතයේ එක් ඕස්ට්‍රේලියානු ඩොලර් එක ගැනුම් මිල රුපියල් 116.33යි, එක් ඇමරිකානු ඩොලර් එක ගැනුම් මිල රුපියල් 130.68යි. එක් ඕස්ට්‍රේලියානු ඩොලරයක් ඇමරිකානු 7.89යි. ප්‍රවෘත්ති අවසන් කිරීමට සාරාංශය යලිත්. ශ්‍රී ලංකා රජය 5 වන ශ්‍රේණියේ ශිෂ්‍යත්ව විභාගයට තිත තබයි. කැසිනෝ සහ සූදුන මෙති මිශ්‍ර ව්‍යාපෘති සඳහා ධනකුවේර ජේම්ස් පැකර්ට අවසර. නව ජාතික හැඳුනුම්පත හරහා මුස්ලිම්වරුන්ට ගැටලුකාරී තත්ත්වයක් උදා වෙන බවට රජයට චෝදනා. ඉන්දිය යුද නෞකා දෙකක් තිරුණාමල වරායට සීන්දු වෙයි. ජාතීන් අතර සංහිඳියාව ඇති කිරීමේ වැඩපිළිවෙල යටතේ මුලතිව් සිසු පිරිසක් කොළඹ සංචාරයක. තියුණු තරගයකින් පසු ශ්‍රී ලංකා ක්‍රිකට් පිළ පාකිස්තානයට පරාජය වෙයි. විදුර සිංහල සංග්‍රහයේ සතියේ ප්‍රවෘත්ති මෙන් සමාප්තයි. You are listening to SWA FM 99.9. This is Voice of Sri Lanka, broadcasting in Sinhalese every Thursday from 10 p.m. to 11 p.m. වෙලාව රාත්‍රී 10 පසු වෙලා විනාඩි 45යි. අප මේ සූදානම් වුණේ ඔබට පොරොන්දු වෙච්ච පරිදි මේ පපරේ කතාවට එළඹෙන්නටයි. අපේ තරුණ පරපුර කණ්ඩායමක් ඉතාමත් ඉදිරියට ගිහිල්ලා තරඟ ජයග්‍රහණය කරන බව අපිට දැනගන්නට ලැබුණා. ලොකු මහා තරඟයකට සූදානම් වන බවක් දැනගන්නට ලැබුණා. ඉතින් අපි එම කණ්ඩායමේ සමාජිකයෙකුට කතා කළා විදුර මැදිරියට සජීවීව අපත් සමග සංවාදයක යෙදෙන්නට. ඒ ජනත් සමීර කස්සිරියාරච්චි උපසභාපති Lankan Islanders කණ්ඩායමේ. Welcome to the program, Samira. Hi Uncle, good to be here. So what is this organization? How its origination? Yeah, so the Lankan Islanders Cricket Club was formed in 2008 by a group of Sri Lankan youths who just wanted to play good competitive cricket. Currently we have 2 teams in the Canterbury and Western Suburbs Sunday Turf competition. Along with the cricket, we also do a lot of charity work. Currently we sponsor 3 children in Sri Lanka through Candlelaid, and we also work with the CCC Foundation in Sri Lanka, which is a cancer charity in Sri Lanka. So how do you get fund for these charity works? Do you collect money or? Yeah, so at the end of every season we have our big dinner dance, and that attracts about 300 people every year. So
most of the money comes from that that end of season event that we have. Right. Now let's talk about this competition. How do you get to this Super 8 competition? How did you join? Yeah, so a few months ago we entered a competition called the Thunder Nations Cup. So it was basically like a mini World Cup held in Western Sydney for all the multicultural groups in Sydney. So there was an Indian team, there was a Pakistani team, a Nepalese, South African. So there's all these different teams from different cultural groups. So initially we went through the Sri Lankan Cultural Day. So there were 6 Sri Lankan teams on that day. We came first on that day, and then we moved on to the World Cup, which was a couple of weeks ago. In that World Cup, we won the semi-final, and now we've moved on to the big game at ANZ Stadium. Right, that's a big achievement, isn't it? Yeah, it's a big game. So how many players playing? 8 players, 7 overs, or how does this tournament runs? Yeah, so it's a little bit different from normal cricket. It's 8 aside, so each player bowls 1 over except the keeper. So it's 7 overs each team, so it happens very, very quickly. So do you know which team you're playing against? Yeah, we're actually playing against the South African team, which is really good because we actually beat them in the group stages early on. So right. So, okay. So when's this happening and what time the game starts? Yeah, so we're actually the curtain raiser for the Sydney Thunder vs Brisbane Heat game on January 8. So our game starts at 4:30 and the Sydney Thunder game is at about 7:30. So tickets, you can buy the tickets through Ticketek. The tickets start at about $15 each for the junior kids, and I think it's $45 for a family to come watch. Right. So if anyone interesting, do they have to go to Ticketek and buy it, or they can? How do they buy tickets? Yeah, so to buy tickets, you'll have to go through ticketek.com and buy tickets in the general admission section, because that's where we'll be seated and all our fans. Okay. Now, is anyone interested to join your team? How can they join with you? Is there any telephone number or contact telephone number or email address? Yeah, there's a number of ways you can contact us if you are interested in playing cricket with us or helping us out. You can go to our website, www.lankanislanders.com, and go to our contact page, or you can contact us through Facebook. So just search Lankan Islanders on Facebook and leave us a message there. Right. So what's the last message? What do you want to say to our listeners? It'd be great if everyone can come down on January 8. Bring your Sri Lankan flags, wave them around, and Papare too. And Papare too, of course. And hopefully we can bring home the World Cup. Yeah, good luck to you. Good luck to your team too. Thanks a lot for coming, Shamira. Thank you so much for joining with us tonight. No worries, my pleasure. ඔව්පුල ඒ අතරතුරම අපිට දැනගන්න ලැබුණා තවත් මේ දීර්ඝ කාලයක් තිස්සේ පැවැත්වෙන සැහැල්ලු පන්දු ක්‍රිකට් තරගාවලියක් පිළිබඳව. ඔව් මම හිතන්නේ මේ පපරේ සංගීතය ඇහෙනකොට සෑම දෙනාම හිතා විශාල වශයෙන් මම හිතනවා අපේ ක්‍රිකට් ක්‍රීඩකයෝ වගේම ක්‍රිකට් ලෝලයනුත් මේ වෙනකොට සූදානම් වෙනවා මේ සමකාලයේ පැවැත්වෙන මේ ක්‍රිකට් තරගාවලිය සඳහා නැරඹීමටත් ඒ වගේම මේ සඳහා සහභාගී වීමට අප වෙත වාර්තා වුණා වසර 18ක් පුරා පැවැත්වෙන තවත් ක්‍රිකට් තරගාවලිය පිළිබඳ මේ සිඩ්නි නගරයේ පැවැත්වෙන CGTTI කුසලාන සැහැල්ලු පන්දු ක්‍රිකට් තරගාවලියක් පිළිබඳව තොරතුරු අප වෙත එවා තිබෙනවා. ලංකා ජයමානු කාර්මික අභ්‍යාස විද්‍යාලයේ ආදි ශිෂ්‍ය සංගමේ 18 වන වර්ෂත් ඉදිරිපත් කරන එක් පිළට 6 දෙනා බැගින් තරග කරන ක්‍රිකට් තරගාවලියක් තමයි මේ තරගාවලිය. ඉතින් මේ තරගාවලිය පැවැත්වෙන්නේ 2014 ජනවාරි 19 වෙනි ඉරිදා පෙරවරු 8 සිට දවස පුරා පැවැත්වෙන ස්ථානයේ මෝගන් පවල් රිසර්ව් වාඩිස් රෝඩ් කිංස් ලෑන්ලි කියලායි අප වෙත දන්වා එවා තිබෙන්නේ. ජයග්‍රාහී කණ්ඩායම වලට සහ දක්ෂතම ක්‍රීඩකයන් ඒ කියන්නේ දක්ෂ පිතිකරු දක්ෂ පන්දු යවන්නා වෙත මුදලින් සහ කුසලාන පිරිනමන බවත් දන්වා එවා තිබෙනවා. වැඩි විස්තර සඳහා සහ තරඟ ලියාපදිංචි වීම සඳහා අමතන්න දීපාල් ද සිල්වා දුරකථන අංකය 0425 2
0.34 3.45 මහින්ද 0.4 2.1 4.6 ඒ වගේම සුජීව මේ අප වෙත නිතරම අපිට එවනවා අපේ අසන්නන් මම හිතනවා දැන් මිදුරු සිංහල සංග්‍රහය ඔවුන්ගේ මේ අලුත් ගීත නිර්මාණ ඒ වගේම තමන්ගේ මේ ප්‍රජා සංවිධාන වල තොරතුරු අප වෙත නිරන්තරයෙන්ම ලබා දෙනවා. ඉතින් අපිට මම හිතනවා අපි කලිනුත් අපි ප්‍රචාරය කරා ඒ වගේ ගීතයක් අපිට තවත් ගීතයක් පිළිබඳව ඉල්ලීමක් විදිහට එවලා තියෙනවා. මම හිතනවා මේකත් හොඳ අවස්ථාවක් අප ඒ ඉල්ලීම ඉදිරිපත් කරන්න. පසුගිය සති කීපයකට පෙර සිංහල සංස්කෘතික හමුවේ ලේඛක සංසදය මගින් ඉදිරිපත් කරා සිසිල ගී නමින් සංයුක්ත තැටියක් මේ සිඩ්නි නගරයේ පැවැත්වෙන මේ පවත්වාගෙන යන මේ සංස්කෘතික හමුව විවිධාකාරයෙන් සිංහල ප්‍රජාවට ඒ වගේ මේ ගීත ගායනයට වගේම තවත් නොයෙක් ආකාරයෙන් ප්‍රවීණ අයට ඒ වගේම මේ ආධුනික අයටත් අත හිත දෙන සංවිධානයක් විදිහට අපිට හඳුන්වන්නට පුළුවන්. ඉතින් මේ සංවිධානයේ විසින් මේ සංවිධානයේ ලේඛක සංසදය වගින් එළි දක්වුණු සිසිල ගී සංයුක්ත තැටියේ ගීතයක් තමයි අප වෙත ඉල්ලා එවා තිබෙන්නේ. මේ ගීතයේ පද රචනය මල්කාන්ති පතුවතු විතාන, සංගීතය සිසිල් ෆොන්සේකා, ගායනය විදුරු පරාන්දු. හොඳයි. අපි දැන් සවන් දෙමු එම ගීතයට. බෝධි අභියස පහන් දල්වා පැතුම් පැතුවා අපි එසේ අනේ සමිඳුනි කියනු මැන මට පුංචි මායි තනි වුණේ දෙනෝ දහසක් සෙනග ගැවසෙන මහා ගන්තෙර මත එදා නසෝදැල් ගිනි ඇවිලුනා මට අපේ අසරණ කම නිසා කිරට හැර වූ ඔබේ රතුලේ කඳුළු ගඟකට මුසුනේ ඇයිද අම්මේ ඔබේ හදවත ගුළුහුනේ මා ගැන එසේ මවෙන් මවයට පැතුම් පතමින් ඔබේ පුතු ලෙස මා එදා සිනාසෙන විට දෙතොල් වීදා ගැයුවේ සුන්දර කතා ගහේ ගෙඩි ගස් වලට බර නැත කියා මාසලා දියේ මහා මෙරක්සේ බර වුණේ ඇයි පුංචි මාද මෙලෙසේ වනේ වන සතුරෙකුට වත්මා කලේ නැත වරදක් එදා පුංචි මගේලෝ අහිමි කලේ මට ඇයිද අම්මේ නෙත් මසා බෝධි අභියස පහන් දල්වා පැතුම් පැතුවා අපි එසේ අනේ සමිඳුනි කියනු මැන මට පුංචි මායි තනි වුණේ දෙනෝ දහසක් සෙනග ගැවසෙන මහා ගන්තෙර මත එදා නසෝදැල් ගිනි ඇවිලුනා මට අපේ අසරණ කම නිසා
රාජ්‍යෝත්සව සමයේ කලින් අප සඳහන් කළ පරිදි ඩබල් ඩිමෙරිට්ස් ක්‍රමයේ ක්‍රියාත්මක වන අද මධ්‍යම රාත්‍රියේ සිටලා ජනවාරි 1 වෙනිදා මධ්‍යම රාත්‍රිය දක්වා කියන දෙවෙනිදා උදේ අවසන් වන්නේ. ඒ නිසා විශේෂයෙන්ම හෙට දිනේ පාසල් දිනයක් ලෙසයි සැලකෙන්නේ. ඒ නිසා වේග සීමාව 40යි මතක තබා ගන්නට. පොරොන්දුණු පරිදි ලබන සතියේදී අප ඔබ හමුවන්නේ විශේෂ නත්තල් වැඩසටහනක් සමගිනුයි. ක්‍රිෂාන්ත කුමාර පියතුමා සජීවීව අප සමග මෙදිරී සිටීමට කැමැත්ත පළකොට තිබෙනවා. ඒ වගේම සජීව කැරොල් ගායන ඉදිරිපනවා පුංචි නාට්‍යයකටත් සූදානම් වෙනවා. ඉතින් මේ නාට්‍යයත් ඉවර කරගන්න පුළුවන් වේවි කියලා අපි විශ්වාස කරනවා. ඒ වගේම අද අපි සඳහන් කරපු විදිහට ජනවාරි 8 වෙනිදා ඒ අපේ ශ්‍රී ලාංකික ක්‍රිකට් කණ්ඩායමට අපේ පුතාලා සෙල්ලම් කරන ක්‍රිකට් කණ්ඩායමට සහයෝගය දෙන්නට ඔබ වෙලාවක් වෙන් කරගනී කියලා අපි විශ්වාස කරනවා. ඒ වගේම CGTTI කුසලාන සැහැළු පන්දු ක්‍රිකට් තරඟාවලියේ පිළිබඳවත් ඔබේ අවධානය යොමු කරන්නට කැමති. ජනවාරි 19 වෙනිදා තිබෙන්නේ. ඉතින් දීපාලට කතා කරන්න පුළුවන් 0425 234 345. එහෙම නැත්නම් මහින්දර කතා කරන්න පුළුවන්. ඒ සඳහා ඔබට ලියාපදිංචි වීමට 0404 211 462. හොඳයි. ඉතින් අප ඔබගෙන් සමු ගැනීමට සූදානම මේ ඔබට සමු දෙන්නටයි සූදානම. අද වැඩසටහන නිෂ්පාදනය කර ඉදිරිපත් කළ උපුල් පාදුක් විදාන මම ඔබට කතා කළ සුජීව මුදලිගේ ලබන බ්‍රහස්පතින්දාත් විශේෂ නත්තල් වැඩසටහනකින් ඔබ හමුන්තුරු ඔබට සුවදායක සතියක්. චන්දන මල් දම් දාලා මල් මකරන් දෙන්නාලා චන්දන මල් දම් දාලා මල් මකරන් දෙන්නාලා කුම අංජන කස්තුරි කල්ක සිත්වල ඇස්වල ගාලා සිත්වල ඇස්වල ගාලා සීගිරියෙන් දයාවේ රන්වන් රන්දම් දේ සීගිරියෙන් දයාවේ රන්වන් රන්දම් දේ චන්දන මල් දම් දාලා මල් මකරන් දෙන්නාලා චන්දන මල් දම් දාලා මල් මකරන් දෙන්නාලා රන්සිරිකල් මෙන් මූණේ මුන් සඳලින්දෙන් පීදේ රන්සිරිකල් මෙන් මූණේ මුන් සඳලින්දෙන් පීදේ රූසිරි සෝබා සෝබා සීවන්නේ සමදා සමදා රූසිරි සෝබා සීවන්නේ සමදා බැල්මට ඉන්නද සිද්දඳ කින්නර නෙත් ළඟ සෝබා සීගිරියෙන් දයාවේ රන්වන් රන්දම් දේ සීගිරියෙන් දයාවේ රන්වන් රන්දම් දේ චන්දන මල් දම් දාලා මල් මකරන් දෙන්නාලා චන්දන මල් දම්